අයිබෝන් අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම මගේ YouTube channel එකට මේක මගේ පළවෙනි lesson එක lesson series එකේ පළවෙනි lesson එක මම අද කියලා දෙන්න හදන්නේ අපි කොහොමද oil paint පාවිච්චි කරලා landscape එකක් pure and pure කියලා දෙන්න හදන්නේ මේකට මම පාවිච්චි කරන oil paint දෙය තෙල්සායම් මාධ්‍ය පාවිච්චි කරලා අනික මම මේ කියන්න කැමති මේ තෙල්සායම් මාධ්‍ය පාවිච්චි කරනකොට අපිට තියෙනවා විවිධාකාරයේ ටෙක්නික් පාවිච්චි කරන්න මේ පාවිච්චි කරන ටෙක්නික් එක ගන්න මේ ශිල්ප ක්‍රමයට අපි කියනවා wet on wet නැත්නම් තෙත මතු පිට අඳින විදිය මේක මේ විදියට චිත්‍රයක් නිම කරගන්නකොට අපි මේකට අර paint එක නැත්තම් අපි පාවිච්චි කරන සායම අමුවෙන්ම තමයි පාවිච්චි කරන්නේ. අපි මේකට පාවිච්චි කරනවා brush වර්ග කිහිපයක්. මේ brush ටික තමයි දැන් මේ ඔකට යන පේන්න තියෙන්නේ. මේ brush ටික එතකොට මේ තා pallet knife එක පාවිච්චි කරනවා අපි. හරි. මේ ටික තමයි අපි පාවිච්චි කරන්නේ. දැන් මේ මං හදාගනිපු කඩදාසිය තමයි මේ තියෙන්නේ. මේක මුකුත් කරලා නැහැ මේ අමුවෙන්ම පාවිච්චි කරපු කඩදාසියක් මේක ledger sheet එක මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ හරි ඉස්සරලාම අපි oil paint එකේ සුදු පාට නැත්තම් අපිට සුදු පාට ගත්තාම සුදු පාට ප්‍රභේද ගොඩක් තියෙනවා lake white කියලා තියෙනවා ප්‍රභේදයක් ඒකට pure white එක තියෙනවා නැත්නම් titanium white එක මම මෙතෙන්දි use කරන්නේ මේ පාවිච්චි කරන්නේ titanium white එක ඔය ගැටෙන්න පුළුවන් titanium white එක වගේ තා පාටක් මේකේ ගා ගන්න මේක තමයි තෙත මතු පිට තෙත ක්‍රමයේ එතකොට මේක අපි වේලෙන්න කලින් සායම වේලෙන්න කලින් අපි ඒ කියන්නේ දවසක් හෝ දෙකක් ඇතුළත මේ චිත්‍රය ඇඳලි ඉවර කරන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ වේල් වුණාට පස්සේ wet on wet ටෙක්නික් එක වැඩ කරන්නේ නැහැ එහෙම වුණොත් අපි සාම්ප්‍රදායික oil color technique එකකට තමයි යන්නේ. මේ විදියට අපිට මේ වැඩේ දිගටම කරන්න පුළුවන්. ඔකට ඇතිය කියලා හිතනකම් සුදු පාට ඒ කියන්නේ අපි දන්නෝ දැන් මෙතෙන්දි මං හඳින්න හදන්නේ වලාකුළු සහිත අහසක්. එතකොට මෙතෙන්දි වලාකුළුයි අහසයි විතරයි අදට මම මෙතෙන්දි කරන්නේ. තා ඉස්සරහට තා ටිකක් කරනවා මේකේ. වලාකුළු ටික අඳින විදිය තමයි මම මේ කියලා දෙන්න හදන්නේ. එතකොට අපි දන්නවා අහසලා නිල් පාටයි ගොඩක් වෙලාවට අපිට පේන විදිය. ඉස්කෝලේ යන නංගිල මල්ලිල විදියට බලාගන්න මේක මේ බේසික්ම ටිකක් තමයි මේ අද මම කරන්න හදන්නේ. එතකොට අපි පාවිච්චි කරමු. හරි අපි ලානිල් පාටක් හදාගනිපු එකක් තියෙනවා මං වෙනමම දවසක් කරනවා මේ පාට අපි කවලවම් කරගන්න හැටි එතකොට මේ පාට අපි ගන්නකොට අමු වර්ණම ගන්නෙ නැතුව පොඩ්ඩක් කලර් ටෝන් ඇඩ්ජස්ට් කරලා පාවිච්චි කරන විදිය පොඩ්ඩක් මං ඉස්සරහට කියලා දෙනවා දැන්ට බලමු අපි අර දැන් ඉස්සරලා ගාගනිපු සුදු පාට මතු පිට තමයි මේ ආයි පාරක් මේ ගාගෙන ගාගෙන යන්නේ මේක අතේ රිද්මයක් එක්ක කරන්න බලාගන්න එතකොට අපේ චිත්‍රය ඇත්තටම ලස්සනට ගන්න පුළුවන් එතකොට මේ ආලෝක ධාරාවන් තියෙන විදිය පාවිච්චි කරොත් අපිට පුළුවන් චිත්‍රය පොඩ්ඩක් සාර්ථක කරගන්න තමන්ගේ විදියට මොකද එකිනෙකාගේ ටෙක්නික් වෙනස් වෙන්න පුළුවන් තම තමන්ගේ අනන්‍යතාව වෙනස් වෙන්න පුළුවන් තම තමන් චිත්‍ර අඳින විදිය වෙනස් වෙන්න පුළුවන් ඒකත් එක බලපුවහම තමන් අඳින්න ඕන ක්‍රමේ තමන්ටම වැටහෙවි කවදා හරි මම මේ විදියට තමයි මගේ චිත්‍ර නිර්මාණය කරන්න කියලා. හරි. එතකොට අපි අඳින්නේ තාම අහසේ තියෙන අර ලා නිල් පාට ගතිය. ලා නිල් පාට ගතිය අපි අඳිනකොට අපි දන්නවා අහසක් ගත්තාම අපි අහස පවා පර්යාවලෝකන රීතින් වලට යටත් වෙනවා. එතකොට අහසේ ළඟ තියෙන වර්ණ හැම වෙලේම පොඩ්ඩක් අපිට වර්ණ පැහැදිලි වර්ණ දැක ගන්න පුළුවන්. ඈතට යන යන පැහැදිලි වර්ණ දැක ගන්න පුළුවන්. ඒ ක්‍රමය තමයි මම පාවිච්චි කරන්නේ. එළියට යන යන මම මේ වර්ණවල තියෙන ශක්තිය අඩු කරනවා. එතකොට මම
තව තවත් පාට පාවිච්චි කරනවා ඒ කියන්නේ තවත් වර්ණ භාවිතා කරනවා අහසේ ඉදිරිපස කොටස ඒ කියන්නේ අපිට ළඟින්ම තියෙන කොටස ඇඳ ගන්න මම වෙනත් දවසක දාන්නම් ඊළඟ ලෙසන් එකේදී දැන් ඇත්තටම මම අද මේ ලෙසන් එක කරන්නේ ඔය කට්ටයන්ට තියෙන පොඩි උනන්දුව පොඩ්ඩක් මේ චිත්‍රය අඳින විදිය පොඩි උනන්දුව පොඩ්ඩක් වැඩි කරගන්න ඔය කට්ටයන්ගේ රික්වෙස්ට් එකක් මොකක් හරි තියෙනවා නම් ඒක ගැන බලලා මම මේ වීඩියෝස් තවත් දියුණු කරන්නම් ඔය කට්ටයන්ට ඕන විදිය මට කියන්න මොනවද වුනේ ඒ විදියට කිව්වහම මම මගේ වීඩියෝස් මේ හදන වීඩියෝස් ඔය කට්ටයන්ට ඉගෙන ගන්න මම ඔය කට්ටයන්ට ඕන විදියට දාන්න මොකද මේක ඔය කට්ටයන්ට ඉගෙන ගන්න මේ වීඩියෝස් හදන්නේ ඔක්කොම එතකොට මේක මට ඕන විදියට හදලා වැඩක් නැහැ ඔය කට්ටයන්ට ඕන විදියට ඕන හදන්න මම මේක ගොඩක් මිලක්ක කරලා තියෙන්නේ අපේ ඉස්කෝලේ යන නංගිල මල්ලිලාට මොකද ඉස්කෝලේ යන නංගිල මල්ලිලා ගොඩක් වෙලාවට පැස්ටල් ඔයිල් පැස්ටල් කියන මාධ්‍ය තමයි පාවිච්චි කරන්නේ ඊට ඇරෙන්න දියසායම් මාධ්‍ය භාවිත කරනවා හුඟක් කට්ටිය බයයි දියසායම් මාධ්‍ය වලින් උඩට තියෙන අනිත් මාධ්‍යයන් ටික දියසායම් මාධ්‍ය තමයි අපි අමාරුම මාධ්‍ය විදිහට සලකන්නේ හසුරවන්න අමාරුයි ගොඩක් හැබැයි මේ වෙච්චර අමාරු නෑ මේව පොඩ්ඩක් මිල වැඩි සාමාන්‍යයෙන් පටන් ගන්න ඉන්න කෙනෙක්ට ඔයිල් පේන්ට් කියන එක පටන් ගන්න අමාරුයි කොහෙන් හරි කාට හරි ඔයිල් පේන්ට් ටිකක් පිටරටකින් එන නෑදෑ කෙනකින් හරි හම්බ වෙලා තියෙනවා නම් නැත්නම් කොහෙන් හරි ආසාවක් තියෙන කෙනෙක් අරගෙන තියෙනවා නම් පුළුවන් පටන් ගන්න ඔයිල් පේන්ට් අනික මතක තියාගන්න මේක ඔයිල් පේන්ට් වල 100%ක් අපි ට්‍රෙඩිෂනල් ටෙක්නික් එක නෙමෙයි මේ පාවිච්චි කරන්නේ අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ වෙට් ඔන් වෙට් කියන ටෙක්නික් එක ට්‍රෙඩිෂනල් ටෙක්නික් එක මේ විදිහට මේක ගොඩාක් ස්මූත් දවස් ගණන් යනවා චිත්‍ර අඳින්න දැන් මේ බලන්න මේ මම අඳින්නේ අහසේ මට ළඟින් පේන කොටස තමයි අඳින්නේ පාට කරගන්නේ මම මෙතෙන්දි මේ පාවිච්චි කරලා තියෙන අඟලක වගේ අපි ගෙවල් වල සායම් ගන්න පාවිච්චි කරන අඟලක වගේ බුරුසුවක් ඒ බුරුසුව පාවිච්චි කළා තමයි මේ අඳින්නේ එතකොට මතක තියාගන්න හැමෝම ඉස්සරලාම චිත්‍රයක් කරන්න ගන්නකොට නැත්නම් මොකක් හරි වැඩක් කරන්න ගන්නකොට මේ විදිහෙන් තමන් කොන්ෆිඩන්ස් එකක් හදාගන්න තමන්ට මේ වැඩේ කරන්න පුළුවන් කියලා එතකොට තමන් කරන වැඩේ සාර්ථක කරගන්න පුළුවන් අපි ගොඩක් වෙලාවට මම මේ ටෙක්නික් එක පුරුදු වුණේ මේ ටෙක්නික් එක තාපි මටත් ඉගෙන ගන්න තියෙනවා මේ ටෙක්නික් එක මම දැන්ට පුරුදු වෙලා තියෙන තනියම ඔය කට්ටන්ට මේකේ මීට වඩා ඇඩ්වාන්ස් දේවල් බලා ගන්න පුළුවන් ගිහිල්ලා YouTube එක ඕන තරම් ආටිස්ට්ලා ඉන්නවා මේ ටෙක්නික් එක පාවිච්චි කරන ඇමරිකාවෙම ගොඩක් ආටිස්ට්ලා මේ ටෙක්නික් එක පාවිච්චි කරන මොකද දවස් දෙකක් ඇතුළත තමන්ගේ චිත්‍රේ තියෙන ඒ දේවල් ඇඳලා ඉවරයක් කරන්න පුළුවන් හරි අපිට පුළුවන් එතකොට තව යට තියෙන අපැහැදිලි වර්ණ ටික ඒකත් අපිට ඉස්සරහට යනකොට කරගන්න පුළුවන් හරි දැන් අපි වලාකුළු ටික ඇඳගමු වලාකුළු ඇඳගන්න මම පාවිච්චි කරනවා සුදු පාටම නෙමෙයි සුදු පාටට පොඩ්ඩක් විතර අර කලින් අපි අහසට පාවිච්චි කරපු වර්ණෙන් ටිකක් අවලං කරලා ගන්න මොකද අපි අමු වර්ණම භාවිත කරන්න හොඳ නෑ අමු වර්ණම පාවිච්චි කරන්න ඕන තැනුත් තියෙනවා අමු වර්ණ පාවිච්චි කරනකොට අපිට චිත්‍රය කෘතිම ස්වභාවයක් බලා ගන්න පුළුවන් ඒක නැති කරගන්න අපි කරන අමු වර්ණ භාවිතා කරන්නේ නැහැ ඒක ආටිස්ට් කෙනෙක්ගේ ඇහි තියෙන ඒ දැක්ම අනුව තමයි අපි වර්ණ භාවිතා කරන්නේ දැන් මේ කරන්නේ අපි ෆෑන් බ්‍රෂ් එකක් මෙතෙන්දී ඇත්තටම මම හුඟක් ඉස්සර මගේ අතින් හදාගනිපු ෆෑන් බ්‍රෂ් එකක් මේ තියෙන පරණ පුරුෂුවක් තලලා
ඔකට යන්න ෆෑන් බ්‍රෂය නැත්තම් මේ විදියට හදා ගන්න පුළුවන් නැත්තම් කඩේ ගන්න තියෙනවා ගොඩක්ම කොළඹ ආශ්‍රිත ප්‍රදේශවල මැජෙස්ටික් සිටි එකේ වගේ නැත්තම් ඒ වගේ තැන්වල මේ බ්‍රෂ් ගන්න තියෙනවා මට මේක හොයා ගන්න බෑ මොකද මම දකුණු පළාතේ කෙනෙක් මම මේ මං ඉස්කෝලේ යන කාලේ තලලා හදාගනිපු බ්‍රෂ් එකක් මම මේ තාම පාවිච්චි කරන වැඩිම එක පාවිච්චි කරන්නේ හරි දැන් මේ කරගන්නේ අර යට තියෙන කලර් එකත් එක්ක මම මේ උඩ තියෙන දැන් මම දාගනිපු කලර් එක අර කලින් පාවිච්චි කරපු නිල් පාට තියෙන පින්සලෙන් බ්ලෙන්ඩ් කරගන්නවා කලර් එක බ්ලෙන්ඩ් කරගන්න එකක් තමයි මේ කරන්නේ ඔය කට්ටියගේ අදහස් මේක බලන අය ඉන්නවනම් බලන අය ඔය කට්ටියගේ අදහස් එවන්න මේ මගේ වීඩියෝ එකක් කොච්චර දිග වෙන්න ඕනද ඒ වගේ දේවල් එවන්න මේක මේ වීඩියෝ එක මං හැදුවේ මට Facebook එකෙන් හම්බෙච්ච මිත්‍රයෙක් මට යෝජනාවක් ගෙනාවා ලෙසන් ටිකක් කරන්න කියලා ඔයිල් පෙන් පාවිච්චි කරන එක ගැන ඒ නිසා තමයි මම මේක ගෙනාවේ ඒ වගේ ඔකට ඉල්ලීම් කරනවා නම් ඉල්ලීම් කරන්න මගේ YouTube channel එක තියෙනවා YouTube channel එක ඔකටන්ට මගේ lesson බලන්න ඕන නම් ඔය කට්ටිය මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තේ තියෙන bell icon එක click කරන්න එතකොට මම video එකක් දැම්මම ඔකට notification එකක් එනවා ඒකෙන් බලා ගන්න පුළුවන් ඔය කට්ටියන්ට මං දාන video ඉක්මනින්ම හරි අදට ලෙසන් එකේ අද මං වලාකුළු ටිකක් අඳින හැටි කියලා දෙන්න ආවේ අදට වලාකුළු ටික අඳින හැටි කියලා දෙල ඉවරයි අපි ඊළඟ දවසේ තවත් එකකින් බලමු කොහොමද තවත් නිර්මාණ අපි කරගන්නේ කියලා මේක තව දිගට යනවා වලාකුළු ටික ඊළඟ ඊළඟ ලෙසන් එකේ මං එන්නේ මවුන්ටන් නැත්නම් කන්දක් අඳින හැටි සාමාන්‍යයෙන් ඒක අපි අඳින්න පාවිච්චි කරනවා අර මං කලින් පෙන්නපු පැලට් නයිෆ් එක අපි බලමු ඊළඟ පාර මං එනකොට ඒක කරමු මතක ඇතුව මගේ channel එක subscribe කරලා තියාගන්න එහා පැත්තේ තියෙන bell icon එකත් තිබුවොත් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මගේ videos ඉක්මනින්ම බොහොම ස්තුතියි